මේ වර්ඩ් එකක් තියෙනවනේ do කියලා. වර්ඩ් එකක් වගේම verb එකක්. මේ verb එකේ නම් තේරුම කරනවා කියන එක අපි සාමාන්‍යයෙන් දන්නවනේ. මේකේ තාම මාර සීන් එක අමු ලයින් එකක් තියෙනවා ඇත්තටම කියලා එකක්. do සමානයි ඇත්තටම කියලා. ඒ කියන්නේ අවධාරණය කරනවා කියනවා කියන්නේ අවධානයෙන් කියන අවධාරණයෙන් කියනවා. අමු සීන් එකක් තියෙනවා ඇත්තටම කියලා මෙන්න මේ. I do play. I play මම සෙල්ලම් කරනවා. I do කියලා දැම්මම ඇත්තටම සෙල්ලම් කරනවා. මම ඇත්තටම සෙල්ලම් කරනවා. අපි කියනවනේ අර මොකක් හරි බට එම්ෆසයිස් කරනවා කියලා කියන්නේ. I do play. එතකොට I කියලා කියන්නේ මම I කියලා කියන්නේ මම සෙල්ලම් කරනවාට play ඉතුරුනේ ඇත්තටම නේ. ඒක ඇත්තටම සමානයි වෙන්නේ do. දැන් ඔයගොල්ලන්ට අදා ගන්න පුළුවන්. I do teach like that. හරි ඒ වගේ හදා ගන්න පුළුවන්. මම ඇත්තටම උගන්වනවා. මේක තමයි මේ අර අමු ලයින් එක do එකේ. එම්ෆසයිස් කරන හැබැයි මේක verb එකක් නෙවෙයි. මේක අවධාරණයෙන් කියන්න ඕන යමක් අපිට මේක භාවිතා කරනවා. We want something to say emphasize mood. We use the word do. ඇත්තටම අමු ලයින් එක ඇත්තටම කියලා එන්නේ. එතකොට මාර සීන් එක. හරි. එච්චර.